ධාරාව යනකොට දැනෙනවා කියන්නේ ආධ්‍යාත්මිකව ගොඩාක් ඉදිරියට ඇවිල්ලා. ගොඩාක් අය තරහා ගියාමනේ දන්නේ. අපරාධ මම මෙතන පොඩ්ඩක් ඉවසන්න තිබුණානේ. මගේ මෝඩකම හින්දා වචන ටිකත් එළියට ආවා. දැන් කර කියා ගන්න දෙයක් නෑ කියලා පසුතැවෙනවනේ. හැබැයි ඒගොල්ලෝ හරි දුර්වල තැනක ඉන්නේ. තරහව යනකොට ප්‍රතිචාරෙන් එළියට යන්න කලින් එයාට දැනෙනවා කියන්නේ එයා ගොඩාක් ආධ්‍යාත්මික උඩට ඇවිල්ලා. අපි කියමුකෝ සෝතාපන්න මාර්ගයේ 70ක් විතර දුරින් පේනවා වගේ. ඒ වගේ ඇවිල්ලා එයාට කෙලෙස් පේනවා. හැබැයි ඒ වගේ තැන්වල කෙලෙස් පාලනය යටතේ තිබුණොත් එතන ඉඳලා මුණ දෙන්න පුළුවන් එයාට. හැබැයි කෙලෙස් පාලනය නෑ. හැබැයි කතා කරන්න ගියොත් මෙතන වැරදි කියලා හිතනවා මග අරින්න ඕනේ. ඒ කියන්නේ එයා කෙලෙස් දැක්කට ඒ කෙලෙස් පාලනය කර ගන්න තරමට දියුණු වෙලා නෑ. එහෙනම් ටක් ගාලා එතන පොඩ්ඩක් මග හැරලා අර පාලනය කියන තැනට ආවට පස්සේ දවස් දෙකකට පස්සේ සාකච්ඡා කරන එක. එතකොට ඒක හොඳට නියුට්‍රලයිස් වෙලා. ඒ මොහොතේ කතා කරන්නේ නෑ. ඒ මොහොතේ කතා කරොත් සමහරට වචන වැරදිලා, අසංවර වෙලා, සමහරට සීය අඩු වෙලා අපරාධේ මං කතා කරන්න ගියේ කියලා දුක් වෙනවා. මේක දැනුණානේ. වළක්ව ගන්න තිබුණානේ මට. මං වළක්ව ගත්තේ නෑනේ. මේක අර තරහා වැඩිකමට මං ඒක කතා කරන්න ගිහලා මේක වෙන පැත්තකට ඇරුණානේ කියලා පසුතැවෙනවා. එකක් තමයි තරහව Tamanට යනවා කියන එක දන්නේ නැති පිරිස. තව එකක් තමයි තරහා Tamanට යනවායි කියලා දැනගන්න පිරිස. තව පිරිසක් ඉන්නවා Tamanට තරහා යනවා පාලනය කරගන්න බැරි පිරිස. තරහා යනවා දන්නවා පාලනය කරගන්න බෑ. තව පිරිසක් ඉන්නවා තරහා යනවා හැබැයි ඒගොල්ලන්ට පාලනයක් තියෙනවා ඒකේ. ඒක වචන සංවරයි, ඇසිරෙන එක සම කියනවා පුතේ එහෙම කරන්නේ නෑ. සැර පේනවා. හැබැයි සැර තුළ කිසිම අනවශ්‍ය වචන නෑ. දඬුවමක් නෑ. ඒක පාලනයක් යටතේ තියෙන්නේ. ඒගොල්ලෝ ශ්‍රේෂ්ඨයි. ඒගොල්ලෝ සෝතාපන්න වෙනවා මේ භවයේ.